සුබ දවසක් වේවා කියා ඉතා ආදරෙන් පිළිගන්නවා පෙරේරා ප්ලාන්ට් සමග එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. බලන්නකෝ අද මම මොකද්ද අරගෙන ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ස්ටාර් රෙඩ් මව් ශාකයක්. මෙයාගේ මල් තුනක් තියෙනවා. අලුතෙන් පිපීගෙන එන කැකුලක් තියෙනවා. ඒ එක්කම නිරෝගී වර්ධනය වුණු පත්‍ර අඩියකට වඩා උස මෙම මව් ශාකයක්. මෙම මව් ශාකය කට් කර නොමැත කඳ පැලයක් ලොකු කර ගැනීමෙන් සාදාගත් නිරෝගී මව් ශාකයක්. ඉතින් මෙම සාරෙඩ් මව් ශාකයේ මල් වල කලර් එක කියනවා නම් හරිම ලස්සන. කියන්නේ දම් පාටත් නොවන, රතු පාටත් නොවන, මෙරුන් පාටත් නොවන කලර් එකක් තමයි මෙයාට තියෙන්නේ. මෙයා හරිම ලස්සනයි. මෙයා ශාකය පරිණත වීමත් සමගම මෙයාගේ මල ඇඹරිලා ලොං ටේල් වෙලා බයි කලර් වෙලා ලස්සන මල් දෙන වර්ගයක් තමා මෙයා. ඉතින් මම අද ඔබට මෙම මව් ශාකය අරගෙන ආවේ රුපියල් 3500ක් වැනි මුදලකට. ඔබට අවශ්‍ය නම් මෙම මව් ශාකය වෙන් කර ගැනීමට අදම මගේ WhatsApp අංකයට මැසේජ් එකක් හෝ ඇමතුමක් ලබා දෙන්න.